friends. ඉතින් අපේ first unboxing video එක first time අපි SHEIN එකෙන් order එකක් දැම්මා. ඉතින් මේක ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවා. අපි බලමු. බලමු මොනවද තියෙන්නේ කියලා. first item එක අනේ sweet එක. අර නාලා ඉවර වුණාට පස්සේ ගර්ල්ස්ට මේක ගොඩක් හොඳයි. next item මේක එයා ෆ්‍රයි එකට දාන tray එකක්. මේක හරි පොඩි ගානක් උනේ. මේ එයා ෆ්‍රයි එක නැත්තම් ඩැමේජ් වෙනවා ටික කාලයක් යද්දී. ඒක අර ඇතුලේ තියෙන ට්‍රේ එක ඒක ඩැමේජ් වෙන්නේ නැති වෙන්න මේ වගේ පේපර් වලින් තියෙන මේ ට්‍රේ එක දාන්න පුළුවන්. මේකේ 100ක් තියෙනවා. මේකේ බෙල් 3ක් තියෙනවා. කලර්ස් 3කින් 3ක් තියෙනවා. මේකත් හරිම පොඩි ගානක් තමයි උනේ. පේනවද? දුඹුරු, සුදු, කළු. තියෙන ඊළඟ එක. next අපි socks order කරා. මටයි හබීටයි දෙන්නටම. හරි ෂොක් පැකින් මේගොල්ලන්ගේ socks තියෙනවා මේකේ. මට මතක විදිහට මම 5ක් විතර order කරා. දෙන්නටම යූස් කරන්න පුළුවන් විදිහට කලර්ස් දැන් තිබ්බා. ඉතින් මම මේක ඕඩර් කරා. Oh my god. මම හරි ආසාවෙන් මේක ඕඩර් කළේ. සයිස් එක නම් ඇඳලා බලන්න ඕනේ. කිට් එකක්ම තියෙන්නේ. ස්කර්ට් එකක් නෙමෙයි. ෂෝට් එකයි. බ්ලවුස් එකයි. 2 set piece එක. quality අවුලක් නැහැ. okay. බලමු. ඉස්සරහට ඔයගලන් බලා ගන්න පුළුවන් මේ වැඳලා. ඊළඟ එක. අනේ so cute. makeup brush set එකක් order කළා. මේක වයිටින් අඩුවට ඒකත් පොඩි ගාණක් උනේ. මේ හැම item එකම අපි ගත්ත price එකත් එක්ක ඔයගලන්ට උඩින් දාලා පෙන්නන්නම්. makeup set. මේකේ පොඩි මේකක් තියෙනවා. brushes. cute. next item. wow. මේක මම order කරපු frock එක. මේ color එකට මට මාර ආස හිතුණා. wow. මේක baggy type එකක්. චුට්ටක් ලොකුද මන්දා ඇඳලම් බලමු. පැටියක් තියෙනවා. ඒකත් මම හිතන්නේ large විදිහට අඳින්න ගන්න. ඔව් මේක baggy type frock එකක්. මේකේ image එක දාන්නම් අපි උඩින්. peach cover එකක්. මේකේ මේ වගේව හරි අඩුයි. wow. peach cover එක. ලස්සනයි. මේකේ කලර් එක මාර ලස්සනයි. බූල් බෑන්ඩ් එකක්. මේක නම් අපේ අම්මා මතක් වෙලා තමයි මම දැම්මේ. අපේ අම්මට මේ වගේ ගොඩක් ඕනේ. ආ නැති කර ගන්න හැමදේම. ගොඩක් තියෙනවා. මේක මං හිතන්නේ 50 හරි 100ක් හරි මේ පැක් එකේ තියෙනවා. ඒක සිලෙක්ට් කරගන්න තියෙන්නේ ඔයගලන්ට ඕන ගාන. 50 පැක් එකක්ද 100 පැක් එකක්ද එහෙම කියලා. මේක අපේ අම්මට. මේක මගේ හස්බන්ඩ්ට කැප් එකක්. කියන්නද ඔයගලන්ට.
next item මේක මේ paper soap එකක්. ඒ කියන්නේ ගොඩක් travel කරද්දී එහෙම මේකේ පොඩි කොලයක් තියෙන්නේ. ඒ කොලේ අරගෙන වතුරට දැම්මහම සබන් වගේ වෙනවා. ඉතින් travel කරද්දී එහෙම මාර වැදගත් වෙනවා කියලා හිතුන නිසා ඕඩර් කරා. මොකද හැමතැනම සබන් නැහැනේ. තව අපිට travel කරද්දී use වෙන gadget දෙකක් ගත්තා. item එක මොකක්ද බලමු. කණ්ඩ කට්ට. මම හිතුවට වැඩිය හැබැයි size එක පොඩ්ඩක් ඒක පොඩි වගේ. ඒක දාලා තියෙනවා. මගේ ඉතින් චූටි කොණ්ඩයක් තියෙන්නේ. චූටි clips ගොඩක් තියෙනවා. මේ colours වලට මම මාර ආසයි. හරි මේ ලස්සන cute colours ටිකක් තියෙනවා. next one මතකත් නෑ kit එකක්. wow අර වගේම කලින් පෙන්නපු වගේ ඩිසයින් එක. මම මේ බැගී ඔක්කොම මේ ගෙන්න ගත්තේ චුට්ටක් ෆස්ට් ටයිම් වගේ ඕඩර් එක නිසා. මදි වුණොත් නේ ප්‍රශ්නේ. එකයි එකෙම ෂෝට් එකයි. මේ සයිස් ඔක්කොම large ගෙන්නුවේ. next wow මේක 2 set kit එකක්. මේ අතට හරි පහසුයි මේ material එක. මේක ගනිද්දී උන මේ හරි පහසුයි අපිට. cargo pant එකක්. wow හරි සිනින්දු. ඒ කියන්නේ මාර comfortable මේ material එක නම් මාර shock එක. ඇත්තටම shock. ඒකටම ආව t-shirt තමයි. එකක් ඇවිල්ලානේ. එකක් පොඩ කරලා. කොහොමද යති? next ඊට පස්සේ මේ raincoats දෙකක් ඕඩර් කරා. මේ මොකද travel කරද්දී එහෙම මේ පොඩක් ඕන වෙනවා කියලා හිතුණා. මේ ගලන ඕනේ මේ raincoat එකක්. හරිම අඩු ගාණක් තමයි මේකත් උනේ. last one is souvenir එක. set එකක් මේක. ඉතින් මේ set තුනම එකට එන්නේ. ඒකත් හරි පොඩි ගාණක් තමයි උනේ. මේ ඉතින් කලර් එකත් ලස්සනයි. ගාණක් අඩුයි. මේකේ තමයි large තමයි දැම්මේ. ඒ ටික තමයි items ටික. ඉතින් මේක මගේ first experience එක SHEIN එකෙන් කරපු ඕඩර් එක. items 20ක් වගේ අපි ගෙන්නුවා. ඒකෙදි මගේ experience එක තමයි දැන් මේ කියන්න හදන්නේ. ඇඳුම් ටික හරිම quality materials ඔක්කොම quality. ඒකේ මම size ගත්තේ ඔක්කොම large. ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ order කරනවා නම් ගිහිල්ලා size එක බලන්න. ඒකේ centimeters වලින් තියෙනවා අංගේ ඔක්කොම measurements ටික. ඉතින් ඔයගොල්ලෝ tape එකක් අරගෙන හරි මැනලා හරි size එකට order කරන්න. දැන් මම large දාලා මගේ ඇඳුම් 5ක් තිබුණා. පහම අර මම first time නිසා ඇඟට හිර වෙන ඒවා ගත්තේ නැහැ. baggy type වගේ තමයි ගත්තේ. ඉතින් ඒ ඇඳුම් පහම මට fit වෙලා තියෙනවා. ඒ කියන්නේ එහෙම කැතක් නැහැ. හරිම ලස්සනයි. ඒව fit on කරාට පස්සේ raincoat දෙක හරි quality එක ගණකමයි. cap එක husband හිතපු විදිහටම ඇවිල්ලා තිබ්බා. ඉතින් එයාටත් හරිම happy. socks පහත් අපිට ඇති. ඒක free size එකක් තමයි socks පහ තිබුණේ. ඒක අපි දෙන්නටම size එක okay. ඊට පස්සේ ඔයගලන්ට කියන්න ඕනේ අර tax එක වැදෙනවානේ. අපිට වැදිලා තියෙනවා tax එක 5764ක්. හැබැයි මේකේ කොතනකදීවත් ඇයි මොන item එකකටද tax එක වැදෙන්නේ කියලා එහෙම නැහැ සඳහන් වෙලා. මේකේ තියෙන්නේ custom duty කියලා 5174යි. ඒකට add වෙලා තියෙනවා clearance charges කියලා 500ක්. එතකොට ඒ total එක 5674යි. ආයි ඒකට add වෙලා තියෙනවා VAT එක 18% රුපියල් 90ක්. ඒ තුනම එකතු වෙලා තමයි total tax එක 5764ක් ඇවිල්ලා තියෙන්නේ. හැබැයි මේ tax එක මොන item එක base වෙලාද කියන එක මේකේ නැහැ. බරට කියලා තමයි හැමෝත් හිතන්න වෙන්නේ. ඒත් හරියටම අපිට කියන්න බෑ බරටමද කියලා.
අනිත් එක තමයි අපි ගත්ත ගානට ඇඳුම් ටික හරිම worth. ඒ කියන්නේ දැන් මම දැන් price එකත් එක්ක ඔක්කොම දැම්මනේ. ඒ දාලා තියෙන price එකකට වඩා අඩු price එකකට තමයි හම්බෙලා තියෙන්නේ. discounted price කියලා වැටලා තියෙන්නේ. අපි ගත්ත price එක. ඉතින් ඒ price එකට ඇඳුම් ටික හරිම quality. ඉතින් හරිම සතුටුයි ඒ ටික order කරගන්න පුළුවන් වුණ එකට. මත් බයෙන් තමයි first time ඒක order එක දැම්මේ. හැබැයි දැන් හිතනවා ඒක අවුලක් නෑ shape ගාන මේ සාධාරණයි කියලා. අර ටැක්ස් එක වැදුන එකෙන් තමයි අර තියෙන ලාභේ නැති වෙනවද කියලා හිතනවා ටැක්ස් එක ඇඩ් වුණ එකකින්. ටැක්ස් එක නැත්තම් හරිම ලාභයි ඇඳුම් ටික. ටැක්ස් එක වැදුනත් හැබැයි මට හිතෙනවා ඒ ඇඳුම් වල quality එක, ඒ design එක, ඒ unique ඇඳුම් නිසා සාධාරණයි කියලා. ඉතින් මේක තමයි මගේ experience එක SHEIN එකේ order එක. බලමු අපි ආයෙ order කළොත් ඔයාලත් එක්ක share කරගන්න.